දැන් ඔය ලංකාවේ තියෙන සම්බාහන මධ්‍යස්ථාන මොනවද ඒවට කියන්නේ? ඉස්පා නේ. මෙහෙ තියනවද බන්නන්න? එහෙ මූකලන් වල හිටන් තියෙනවා. ඉස්පා සල්ලි හම්බ කරන්න පුතේ ගෑනු ළමයි විකුණන එකක් නේ ඔය ඉස්පා. ලංකාවේ මේක තමයි ඇත්ත. පුංචි කෙල්ලෝ ගන්නවා නාකියන්ගේ ඇඟ තලන්න. ඒගොල්ලෝ අරුන්ට පඩි ගෙවනවා. උන් ගම් වලින් ඇවිල්ලා මෙහෙ රස්සාව කරලා යනවා. හරියට අමාත්‍යාංශේ ලිපිකාරිනියක් වාගේ. ඔව්. කෙරුවේ පඩංගුවන්ගේ ඇඟ තැලුවා. මේ වාගේ පුතේ අසැබි ලංකාවක්. බිහි වෙන්නේ ශිල්ප මනාකොට තිබ්බාන. ශිල්ප කියන්නේ ශාස්ත්‍රඥානය ක්‍රියාවට නම් වන මිනිහට. ශාස්ත්‍රඥානය කියන්නේ විෂය දැනුම. දැන් මෙහෙම හිතන්නකෝ. කේල් මුහයක් අරගෙන පැහිච්චි පොතු ටික අයින් කරලා හීම් වෙන්න ලියලා ලුණු වතුරේ දාලා ටික වෙලාවක් තියලා කහට යන්න ලුණු වතුරේ පොඩි කරලා මිරිකලා දාලා බේරගත්ත කෙසෙල් මුහ ටික භාජනයකට දාලා ඒකට අවශ්‍ය ලුණු ඇඹුල් මිරිස් 3-5 කලමනා ටික කලවම් කරලා තෙල් බිඳුවක් දෙකක් දාලා ටෙම්පරාදු වෙන්න ඇරලා ඒකට කිරිමිටක් දාලා සකසාගත්ත නියඹලාව ඉතා රහයිනේ. ඉතා රහයි. දවල්ටත් කාලා රෑටත් කාලා පහුවදා උදේටත් ඉතුරු වෙන එක රත් කරලා කාලා දවල්ටත් ඕනනම් ඉතුරු වෙච්ච එක කන්න පුළුවන් මට්ටමට හැදුව හැකි. ඒකට කියනවා කෙසෙල් මුව නියඹලාව. දැන් ඔය මං කිව්වේ විෂය දැනුම. විෂය දැනුම මං කිව්වේ. උඹලා ගෙදර හදනවද පුතා ඔක? ඕක හදන ගෑණියක් ඉන්නවද? විෂය දැනුම තියෙනවා. නමුත් කෙහෙල් මුවේ ගහේ දිගට නැට්ට බේරිලා පෙති ටික හැලිලා යනකම් මේ කියලා පුදුම අහංකාර වස්සල 70ක් බොලන් ඉන්නේ. වසල 70ක් ඉන්නේ ලංකාවේ. හිඟාම කණ්ඩ වෙච්ච එක ලොකු දෙයක්. රටේ ඕන තරම් කණ්ඩ. සෝයා මීට්, කීල්ස් මීට් බෝල්ස්. ඔව්. අර ඇඟිලි වගේ දෙන කූරු. සොසේජස් ලුවප්ප. කටුයි, බටුයි, තටුයි ඔක්කොම අඹරාපු කුකුල් පැටියගෙන් රෝල් කරපු කීල්ස් මීට් බෝල් සහ ඇඟිලි කූරු කනවා. අමෘතය වාගේ. ඇයි බලන් එළ බටු ගෙඩියක්, කෙහෙල් මුවයක්, කොහිලාලයක්, පොලොස් ගෙඩියක්, ඇඹුලක් මාළු පින්නක් නියඹලාවක් තලාගෙන කෑවා නම් මොකෑ වෙන්නේ? බෑ. කට පෝසත් වුණා. හිත අහංකාර වුණා. කුණු ලෝකයටම ඇබ්බැහි වුණා. එහෙමනේ තියෙන්නේ. සමාව අවසරයි අපේ හාමුදුරුවරුවත් කියන්නේ වෑංජන 100ක් බෙදනකම් බොලන් අරපින් වෑංජන 100ක් බෙදනකම් පිඟාන අල්ලාගෙන ඉන්නවා. ඒක කෑවැකිද? කණ්ඩ බෑ. අරවා බෙදලා එළබටුත් තියෙනවා, වම්බටුත් තියෙනවා, තිබ්බටුත් තියෙනවා, ඔක්කොම තියෙනවා. බටු කරවිලයි, තුඹ කරවිලයි, ඌරු කරවිලයි ඔක්කොම බෙදනවා ඉන්නවා. කන්නෙත් නෑ විසික්කනවා. මේක නිවැරදි කරාපන් ඇයි? මොනවා හරි කමන්නේ යක්කු නෙමෙයි අඩේ අපි. අපි හාමුදුරුවරු අල්පේච්ඡතාවෙන් ජීවත් වෙන්නේ. ඒ හින්දා වෑංජන 4ක් හරි 5ක් හරි හදාපියව්. මේවා කණ්ඩ ඔට්ටු වෙන්නේ මේ තියෙන ඒවා ඔක්කොම. වැඩක් ඇති දෙයක් කරාපියව්. නැති බැරි උන්ට දීපියව්. පන්සලේ හොඳ වැඩක් කරපල්ලා. වසර ගානක්
වන්දනාමානන ලබන විදියේ මිනිහෙකුට ජීවිතයක් දීපල්ලා. ලෙඩක් දුකක් හැදිච්ච එක්කුට ගිහින් දීපල්ලා. බෙහෙතක් හැටියට. එහෙම කියන්නේ හාඳුන්නේ. එහෙම කියන්නේ කිව්වොත් අඩු වෙනවලු. වැඩි කරගෙන මොකද කරන්නේ හාඳුරු? හාමුදුරුවෝ වැඩි කරගෙන මොකද කරන්නේ? කාටද? ගෙනියන්නද? අත්තරපියවෝ සුමනා අත්තරපන්. ගුණපාලයා අත්තරපන්. සුමනටයි ගුණපාලටයි නෙමෙයි අත්තරින්න කියන්න ඕනේ. කාගම සිරිනන්ද හාමුදුරුවෝ අත් ඇරලා ඉන්නේ. අත් ඇරලා ඉන්න එපයි සුමනගේ අත් අරින්න. හාමුදුරුවෝ අත් අරින්න නැතුව සුමනව ගලවන්න හදනවා. සුමනා නිවන් යන්න ඉස්සෙල්ලා හාමුදුරුවෝ යන්න ඕනේ. එතකොට හාමුදුරුවෝ යන පාරේ සුමනත් එයි. මේක එහෙම එකක් ඇයි තියෙන්නේ. මේක කන පිට යන්නේ. අනිත් පැත්තට. කොච්චර කෑවත් පුතා මේ ජීවිතේ කන ප්‍රමාණය වැඩි වෙන්න ආයු ප්‍රමාණය අඩු වෙනවා. බුදුදහමේ උගන්වනවනේ. කනවා වැඩි වෙන්න ආයු අඩු වෙනවා. සැප වැඩි වෙන්න දුක වැඩි වෙනවා. ඇත්ත. මේක ලෝක සත්‍ය. ඒක අවබෝධ කරගෙන ජීවිතය දකින්න මේ යාම තුනෙන් බාල තරුණ මහලු මේ කාල තුනෙන් එකකදීවත් සැබෑ මිනිහෙක් වෙන්න දිරිය වඩන්. ඒක තමයි පුතේ වාසනාවන්ත මිනිස්කම. නැත්තම් වැඩක් නැහැ. ශිල්ප ක්‍රියාවට නම්වන්න තියෙන හැකියාව. අපි දන්න විෂය ප්‍රායෝගිකව කරන්න පුළුවන් හැකියාව. කුඹුරක් වැඩ කරන විදිය මට ලියා ගනින්නලා කියලා දැන් සටහන කියන්න පුළුවන්නේ විෂය දැනුම. නමුත් ඒ දැනුම නිසි පරිදි ක්‍රියා කරවන්න වැඩ කරන එකෙක් හැදෙන්න එපැයි. ළමයින්ගෙන් වැඩ ගන්න ඕන චූටි කාලේ ඉඳලා. ඒ වැඩ ගන්නේ දුෂ්ටකමට නෙමෙයි. ඒ තමා පුබ්බාචාරිය මුල්ම ගුරුවරු දෙන්නා ගේ ඇතුළේ ඉන්නේ. ගේ තමා මුල්ම විශ්වවිද්‍යාලය. මුල්ම පාසල. ඕකෙන් උගන්වන දේ තමා මුළු මානව ජීවිතය පුරාවටම දුවන්නේ. අපෙන් පොඩි කාලේ වැඩ ගත්තනේ. ඒ වැඩ ගත්තේ මරන්න නෙවෙයි. දැන් අපිට මොනවද බැරි? ගඟට දැම්මොත් පීනනවා. මූදට විසික්කත් පීනනවා. ඕන වගුරකට විසික්කොත් වගුරෙන් එන්න දන්නවා. හේනේ වැඩක් දන්නවා, කුඹුරේ වැඩක් දන්නවා, කැත්ත උදැල්ල පීය පොරව ඕන රූස්ස ගහකට නැගපල්ලා කිව්වොත් නගිනවා. ඕනෙම මාළුවක් උයන්න කියන්නකෝ. කෙහෙල් බොඩ හරි කමන්නේ ගෙනත් දීලා උයන්න කිව්වොත් කන්න පුළුවන් වෙන්න උයනවා. එහෙමනේ අපේ සංස්කෘතිය. එහෙමනේ අපේ සිංහලයෝ. එහෙමනේ බෞද්ධයෝ. ඒකනේ ජීවිතයේ අපරාජිතව ලෝකයේ උතුම් රට ශ්‍රී ලංකාව. ඉන්දීය සාගරයේ මුතු ඇටේ ශ්‍රී ලංකාව. බුදුන්ගේ දේශයේ පුණ්‍යවන්තම හිටපු මිනිස්සු හිටිය ලෝකයේ ශ්‍රී ලංකාවේ. පෙරදිග ලෝකයේ ධාන්‍ය ආගාරය ශ්‍රී ලංකාව. හිඟන ජාතියක් නෙමේ පුතේ. පිම්බත් බෝසත් පෝසත් ජාතියක් හිටපු රටක් අපි. ඒක ආපහු ගොඩනගන්න නම් මේ ලෞතුරා ධර්මය ක්‍රියාවට නැම්වීමේ ශිල්පීය වශයෙන් දැක්වීමේ වාග්ය අපට තියෙන්න ඕන. ඒක උදා කරගන්න ගිහි පැවිදි අපි ඔක්කොම දිරිය වඩන්න ඕන. පුතේ පිරිවෙන් වල බලන්නකෝ. මයි පුතාලට පේනවා ඇති. හාමුදුරුවරු බුදි. දායකයා දාන ගේනකොට පන්සලේ අය බුදි. ඇයි ඒ? රෑ 1-2 වෙනකම් ෆෝන් එකේ ගේම් ගැහුවා. පොඩි හාමුදුරුවෝ රෑ 1-2 වෙනකම් ගේම් ගහනවා. ගාලා මේක කන මදේ වාගේ චාම් බුදි. දැන් උදේට නැගිටින්න වාරු නැහැ. තවත් වකුටු වෙවි බුදිනවා. ලොකු හාමුදුරුවෝ නැගිටලා බැරි ගාතේ අතු ගානවා, මල් ආසන සුද්ධ කරනවා, දානෙ ගෙනාපුවා අරිනවා. අර මිනිසුන්ගේ හිත තැලෙන්නේ නැති වෙන්න
පුංචි හාමුදුරුවන්ට චුට්ටක් සනීප නැහැ කියලා වසංග ආරක්ෂා කරමින් ලොකු හාමුදුරුවෝ කරුමේ අදිනවා. අපවත් වෙච්ච ගමන් ඉවරයි ශාසනය. ශාසනය ඉවරයි එතනින් එහාට. මේක තමයි ඇත්ත. චූටි කාලේ ඉඳලා පුතේ පාන්දරින් නැගිටලා අරුණට පළමුව දැහැටි වළඳා මලු පෙත්මන් නැමද නිමවා පැම්පෙරා තබා පිදිය හැකි වතක් ඇත පුදා ගුරුන්ට වත්සපයා. දිනචරියාවේ තියෙන්නේ හාමුදුරුවනේ භික්ෂූන් වහන්සේ කෙනෙක්ගේ නිර්මල චරිතා ප්‍රදානය. භික්ෂුවකගේ නිර්මල චරිතා ප්‍රදානය තමයි ක්‍රියා කරන විදිය තමයි දිනචරියාවේ තියෙන්නේ. දිනය ඇතුලේ හැසිරෙන විදිය, දිනය ඇතුලේ ක්‍රියා කරන විදිය, ඒක තමන් කරන ගමන් දායකයාට දෙන්න කිව්වා දිනචරියාවක්. දායකයා හැටියට දිනය ගෙවන්නේ කොහොමද කියලා. ඒක බෞද්ධ දර්ශනය, බුදුරජාණන් වහන්සේගේ ආර්ය මාර්ගය. ඒක අවබෝධයෙන් ලෝකය දැක දැන හඳුනාගෙන ඉස්සරහට අරන් යන්න. බාල තරුණ මහලු කවර වියකදී හෝ වේවා ඔබ වෙනස් වෙන්න මහන්සි ගන්න. බුදුරජාණන් වහන්සේ බිම්බිසාර මහරජුරුවන්ගේ පුත්‍ර රත්නයකට මහා කරුණා අධ්‍යාසයෙන් දේශනා කොට වදාළේ මේ ගාථාව. බිම්බිසාර රජුරුවන්ගේ පුතා කවුද? උඹලා ගෙදර විදියටම කිව්වට කමක් නැහැ අජාසත්ත කියලා. උඹලා ගෙදරත් එකයි ඉන්නේ. ඒ හින්දා අජාසත්ත තමයි. බිම්බිසාර රජුරවන්ට හිටියා 500ක් කුමාරවරු. 500ක් කුමාරවරු හිටියා කියලා දැන් මේ ගෑනු ඇස් දෙක ලොකු කරලා පිරිමිත් ඇස් ලොකු කරලා බලනවා මේක මාර මිනිහෙන්ද බල කොල්ල 500ක් ඉන්න. එච්චර හැදුවා. උඹලත් පෙතිගිලලා මරාපු ගාන බලපල්ලකෝ. 500 නෙමෙයි අඩුම තරමේ 50ක්වත් ඉන්න තිබ්බා. නමුත් පෙති ගිලලා විදලා ගබ්සා කරපු ගාන බැලුවහම මේක නෙමෙයිද ඇත්ත? ඇත්ත මේක නෙමෙයිද? ගොළු වෙන්න එපා. එහෙමයි හාමුදුරුවනේ. කියන්න කට වළංගු තියෙන්න ඕනේ. ඕක අරින දවස තියෙනවා මාරයා ගාවදී. කාගම හාමුදුරුවෝ ගාව ඔය කට ඇරියේ නැතුවට මාරයා ගාවදී අරිනවා. තෝ මැරුවා නේද? අය නෑ කියන්නද? හිත අහනකොට හිත ඉදිරියේ නෑ කියන්නද? බෑ නෑ කියන්න. එහෙනම් යම. කොහෙද අරන් යන්නේ? අපායට. මරාපු ගානට අනුව කරුමේ ගෙවන්න ඕනේ. අපි ඉන්නවා අපිට ඉන්නේ එකයි පුත්‍ර රත්නය. මරුව ගාන ගන්න නම් උඹත් බිම්බිසාර වාගේ තමයි. ඔව්. උඹලා ගෙවල් වල මරලා හොදලා දාපු ගාන ගණන් කරුවා නම් බිම්බිසාරලා වාගේ වෙනවා. බිම්බිසාර රජුරවන්ට හිටියා 500ක් කුමාරවරු. ඒකේ එකෙක් අජාසත්තයා පව්කාරයා. ඒක විතරයි මේ අපේ බෞද්ධ සමාජය දන්නේ. පාපයෙන්ම යුක්ත එකාගේ ජීවිතය දන්නවා. අර බෝසත් කුමාරවරුන්ගේ ජීවිත දන්නේ නැන්නේ. 499ක්. දැකලා තියෙනවද? 499 කුමාරවරුන්ගේ ජීවිත දැකලා නැහැ. ගමේ ඉන්න පඩත්තරම ගෑණි ගැන හොයනවා මිසක් හොඳ ගෑනු ගැන බලන්නේ නැහනේ. ජරාම මිනිහා ගැන හොයනවා මිසක් හොඳ මිනිසුන්ගේ චරිත ගැන බලනවද? නැහැ. ඒක තමයි ස්වභාවය. කැත. ඒක වෙනස් වෙන්න ඕන ජීවිතවල. හොඳ දේ හොයා යන්න. යහපත් දේ ඇත්ත දේ හොයාගෙන යන්න. වටිනා දේ හොයාගෙන යන්න. දියුණු විය හැකි මඟ තෝරා ගන්න. අපි වීරිය වඩන්න ඕන. එතකොටනේ මිනිහෙක් හැදෙන්නේ. මම 2025 අවුරුද්දේ ඉඳලා අපේ හාඳුන්නේ මේ 2026 පෙබරවාරි 4 වෙනිදාට මහාන කරන්න කියලා කොල්ලෝ 4-5 දෙනෙක් හොයනවා. මෙච්චර බනහන රටේ
පැවිදි කරන්න කොල්ලෙක් නැහැ කියන්නකො. හැබැයි කුඩුකාරයෝ වෙන්න ඉන්නවා. ගංජාකාරයෝ වෙන්න ඉන්නවා. වල් කමේ හැසිරෙන්න ඉන්නවා. හිරේ විලංගුවේ වැටිලා දුක් විඳින්න දෙන්න කොල්ලෝ ඉන්නවා. පුනරුත්ථාපන කඳවුරු වල කරුමයක් ගෙවන්න කොල්ලෝ ඉන්නවා. අම්මයි තාත්තයි ඉදිරියේ යම පල්ලෙක් වාගේ වද දෙන ඒ වද හිංසා විඳ විඳා නිന്ദා අපහාස විඳ විඳා ඉන්න කොල්ලෝ හදනවා. ලෝකෙම සාදු නදින් වන්දනා කරන්න කොල්ලේ පූජා කරන්න තනුණු හිතක් නැති පව් දෙමව්පියන්ගෙන් පිරිලා පුතා. පව් දෙමව්පියන්ගෙන් පිරිලා. පැවිද්ද ශ්‍රේෂ්ඨයි. නාකි උඹට පැවිදි වෙන්න බැරි වුණා. තලත් ඈනි උඹට බැරි වුණා. තරුණ උඹට බැරි වුණා. ඒ වරම අර පොඩි එකාට දුන්නා නම් ලෝකෙ දිනනවනේ. ලෝකෙ දිනනවා. ඒ හතර වරිගේ නැතත් වරිගේ බොහෝ දෙනෙකුට ගෞරවය පිණිස නිවන් පිණිස ජීවිතේ පවතිනවා. දැන් කොහේ හරි ගිහිල්ලා මගේ නෑදෑයෙක් නෑයෝ නොවන එකෙක් මං කාගම හාමුදුරුවන්ගේ මල්ලි හරි කියලා කියවුවොත් ඒකට සැලකීම් ගරු කිරීම වන්දනමානන කිරීම පුද පූජා පැවැත්වීම එමටයිනේ. ඔව්. පැවිද්ද මුවහත් වුණාට පස්සේ කොච්චර වටිනවද? පැවිද්ද රැකගත්තට පස්සේ ඒ පරම්පරාවටම යහපත් හෙටක් තියෙනවා. ඒ හින්දායි සතර වර්ගයක් නිවන් දකින උත්තම පින්කමක් කියලා පැවිද්දට කිව්වේ. බලන්නකෝ ඔබේ ගමේ අවුරුදු 12 13 14 15 16 17 18 මේ වයස් කාණ්ඩේ දරුවෝ කොච්චර ඉන්නවද? මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා, දුරාචාරයට ඇබ්බැහි වෙලා, කම්මැලි කුසීත මම්මුලා වෙච්ච ජීවිතයක් ගෙවමින් අම්මටයි තාත්තටයි අපකීර්තියක් වෙන විදියට, අම්මටයි අප්පටයි නිඳා වෙන විදියට ජීවිතේ ගෙවන දරුවෝ කොච්චර ඉන්නවද? අතරමං වෙච්ච දරුවෝ. නමුත් ඒ දරුවන්ට හරි පාර පෙන්නලා නිසි මගක යන්න මේ ශාසනය රකින්න අපේ දරුවව තල්ලු කෙරුවා නම් පූජා කළා නම් ඒ වටිනාකම මෙතෙකයි කියන්න බෑ නේද? නමුත් පින්නතුනි අපි එක වයසකදීවත් ජීවිතේ හදාගන්න නැත්තම් මොකටද ඒ ජීවිතේ? වැඩක් නැහැ. බෝධිරාජ කුමාරයාට බුදුහාමුදුරුවෝ අනුදැන වදාලා අපේ නායක හඳුන්නේ බෝධිරාජ කුමාරයා කසාද බැඳලා භද්‍ර යෞවන වයසේ සොඳුරු ජීවිතයක් ගෙවද්දි කොල්ලට හිතෙනවා මේ කුමාරයාට ලෝකේ ලස්සනම රාජමාලිගාවක් හදාගන්න ඕනේ මං. අනිත් රජවරුන්ට කුමාරවරුන්ට නැති ඊටාම නිර්මාණශීලී මාලිගාවක් හදනවා මං කියලා හිතුවා. හිතලා දක්ෂ ශිල්පීන් හෙව්වා. හොයලා මෙයාට මාලිගාව ඕන තාලේ මෙයා කිව්වා. ශිල්පීන් විසින් මාලිගාව හැදුවා, හදලා නිමා කළා. බලන අයට පේනවා කුරුල්ලෙක් ඉගිල්ලෙනවා වගේ අහසේ. නිර්මාණය බලන්නකො. මෙහෙම බලාගෙන ඉන්නකොට මේ පොළවේ තියෙන එකක් වගේ නෙමෙයි පේන්නේ, අහසේ ඉගිල්ලෙන කුරුල්ලෙක් වගේ මාලිගාව. ඒ තරම් නිර්මාණශීලී නිපැයුමක් කළා. ඊට පස්සේ මේ බෝධිරාජ කුමාරයා තීරණය කරනවා අප්පච්චිත් එක්ක කතා වෙලා, බිම්බිසාර රජුරුවත් එක්ක කතා වෙලා තීරණය කරනවා මේක විවෘත කරන්නේ බුදුහාමුදුරුවෝ ඇතුළු ආර්ය මහා සංඝරුවන වඩම්මලා දානයක් දීලා බණක් කියලා. ආරාධනා කරනවා බුදුපාමොක් මහ සංඝරුවනට මාලිගාවේ විවෘතයට. බුදුහාමුදුරුවෝ වඩින දවසේ උදේම බෝධිරාජ කුමාරයා ලස්සන පාවඩ සකස් කරලා, අපේ ඇමතිවරු මන්ත්‍රීවරු වාගේ නෙමෙයි පුතේ, පාවඩ එලන්න වෙනමම જાතියක් ඉන්නවනේ නේද? මන්ත්‍රීවරයා ආපුහම බලන්නකො දොර අරින්න එකෙක් ඉන්නවා, එකගේ බාටා දෙක ඉස්සරහින් තියන්න එකෙක් ඉන්නවා, එකට කුඩේ අල්ලන්න එකෙක් ඉන්නවා, එකට මුට්ටි අල්ලන්න එකෙක් ඉන්නවා, ඒකට දෙන ලියුම් ගන්න එකෙක් ඉන්නවා. එහෙම නේද ඉන්නේ? ඈ? එයාකට වළංගු නැහැ.
මේ අලුත් එවුනුත් එහෙමත් දන්නේ නැහැ. උන්ටත් බෝ වෙලා දන්නේ නැහනේ. ඕකට රිංගපු ගමන් එනවා ගතිය. මගේ ඇහැට පෙනිච්ච ගමන් දොරකට හරි ගිහිල්ලා කියනවා මං ඒක. වල් වැඩ නොකර අඩේ රටට වැඩක් කරනවා නම් කරාපියව් කියලා. ඔව් මිනිස්සු පැරදිලා අන්තිම වැටෙන්න වලක් නැතුව ඉන්න වෙලාවේ මෙහෙමවත් පිහිටක් වේවා කියලා අන්තිම අවස්ථාවේ මේ බැගෑපත් වෙච්ච වෙලාවේ ඒකෙනුත් පුතේ අය වැටුනොත් ලිපට අය කබලක් කොයින්ද? ඈ අය කබලක් කොයින්ද? පිච්චිලා මැරෙනවා මිසක්. එහෙනම් අපි හැමෝටම වගකීමක් තියෙනවා, යුතුයකමක් තියෙනවා, වගවීමක් තියෙනවා. ඒක මනවින් ඉෂ්ට කරන්න මහන්සි ගන්න ඕනේ. බෝධිරාජ කුමාරයා ඒක තමයි කළේ. බුදුහාමුදුරුවෝ ඇතුළු මහා සංඝරුවන වඩම්මණ්ඩ පා වඩේ කුමාරයාම එළුවා. කුමාරයා පා වඩ එළලා ප්‍රාර්ථනාවක් කළා මටත් දරු ඵලයක් ලබන්න වාසනාව තියෙනවා නම් බුදුරජාණන් වහන්සේ මේ පා වඩේ මතින්ම වඩිත්වා කියලා ප්‍රාර්ථනා කළා. ප්‍රාර්ථනාවත් ලැබුවා. බුදුරජාණන් වහන්සේ දානෙට වඩිනකොට පාවඩෙන් වැඩි නෑ. පාවඩේ තියෙද්දි පිටපැත්තෙන් ආවා. කුමාරයා බලාගෙන ඉඳලා දානෙ පිළිගන්නලා ඔක්කොම ඉවර වෙලා වන්දනා කරලා බුදුහාඳුරන්ගෙන් ඇහුවා භාග්‍යවතුන් වහන්සේ මා ඊතා ප්‍රීතියෙන්ම සතුටින්ම එළපු පාවඩ මතින් නොවැඩියේ මන්ද කියලා. ඒ ගමන බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා කුමාරයෙනි ඔබේ සිතේ ඇති ඒ ප්‍රාර්ථනාව මේ භවයේදී ඉෂ්ට වෙන්නේ මට බොරු ප්‍රාර්ථනාවක් ඉෂ්ට වේවායි කියලා ඔබ ඉදිරියේ පාවඩෙන් එන්න බෑ. ඒකෙන් වෙන්නේ සත්‍ය වැළලීමක් පමණයි. සත්‍ය සත්‍යාකාරයෙන්ම දැනගන්න ඕන නිසා මම නොවැඩියා. භාග්‍යවතුන් වහන්සේ මේ ජව සම්පන්න තරුණ මටත් මාගේ දේවියටත් දරුඵල නැත්තේ ඇයි? ඒ ගමන බුදුරජාණන් වහන්සේ පෙර භවයක කරපු කර්ම ශක්තියක් විස්තර කළා. රටකින් රටකට යන්න යද්දී රුවල් නැවක කුණාටුවකට අහුවෙලා රුවල් නැව බිඳෙනවා. බිඳුණු රුවල් නැවේ ලෑල්ලක් අල්ලගෙන ජව සම්පන්න කුමාරයා පීනනවා. පීනලා දූපතකට සේන්දු වෙනවා. ඒ දූපතේ එක මිනිහෙක්වත් නැහැ. කුරුළු දූපතක්. කුරුළු දූපතේ ජීවත් වෙන්න වෙනවා. මැරෙන කම්ම කුරුළු බිත්තරයි කුරුළු පැටවුණුයි කුරුල්ලොයි කාලා ජීවත් වෙලා මැරුණා. මනුස්ස ලෝකයේ ඉපදෙන්න පින් තිබුණත් දරුඵල ලබන්න වාසනාව නැහැ. කුරුළු බිත්තරයි කුරුළු පැටවුණුයි කුරුල්ලොයි මරා පුලුස්සා කාපු එකේ පාපය. කුරුළු බිත්තර කාලා කුරුළු පැටව් පුච්චලා කාලා මහ කුරුල්ලෝ කාලා එහෙම වුණා නම් ගබ්සා කරපු අම්මලාට මොනවා වෙයිද නේද අප්පච්චි? මිනිස් ජීවිත නැති කරපු අයට කොහොම වෙයිද? ඔයාලා අහලා තියෙනව නේද කැලණිතිස්ස රජ දවස කැලණිතිස්ස මහරජුරුවෝ මහරහතන් වහන්සේ කෙනෙක් තෙල් කටාරමේ ඔබලා පිරිනිවන් පාවපු කතාවක්. ඒ මහරහතන් වහන්සේ තෙල් කටාරමේ ඔබන්ඩ ඒ තෙලෙහි දැවෙන්න කරපු පාපය මොකද්ද? මේ හරිය කිරිහරක් ඉන්නවනේ නේද? කිරි ගන්න මීගවයෝ ඉන්නවා. ඒ රහතන් වහන්සේ පෙර ගොපල්ලෙක්. ගොපලු ජීවිතේ ගෙවද්දි කිරි අරගෙන මුට්ටියක දාලා කිරි උණු කරනවා. උණු කරද්දි මැස්සෙක් ඇවිල්ලා ඉහෙන්ඩියෝ ඉන්නේ. මැස්සෙක් ඇවිල්ලා මෙහෙම කිරි හැලිය වටේ කැරකෙනවා. එක සැරයක් මෙහෙම පැන්නුවා මේක ආයෙත් රවුමෙන් කැරකිලා ආවා කිරි සුවඳට
ආපහු පැන්නුවා. ආයෙත් කැරකිලා ආවා. දැන් මේ ගොපල්ලාට කේන්ති ආවා. ආපු කේන්තියෙන් ගැහුව ගමන මැස්සා කිරිහැලියේ ගිලුණා. උතුරමින් තිබ්බ කිරිහැලියේ ගිලිච්ච මැස්සා තැඹුණා. බලන්නකෝ අර කිරිහැලියේ වැටිච්ච මැස්සා තැම්බිච්ච එකේ පව ගෙවන්න වෙච්ච විදිය බලන්නකෝ. මහ රහතන් වහන්සේ කෙනෙක් වෙන්නත් වාසනාව තිබුණත් කර්ම විපාකය අත්තරින්නේ අන්තිම මොහොතේ හරි එක විපාක දෙනවමයි. මුගලන් මහරහතන් වහන්සේට හොරු ගහලා අතපය කඩලා මස් තලලා මැරුවා. පිරිනිවන් පෑවේකෙන්. ඇයි? තමන්ගේ වැදූ අම්මටයි හැදූ තාත්තටයි කරපු හිංසනේ. ඒවා විපාක දෙනවා පුතේ පස්සෙන් එළවෙලව. මට මතකයි මේ මගේ ජීවිතේ කාලේ කුරුණෑගල පැත්තේ කොළුවෙක් තමන්ගේ ගෙදර ගාවට බලු පැටව 3 දෙනෙක් ගෙනල්ලා දාලා කවුද? මේ බලු පැටව 3 දෙනා උගේ ගෙදරට යනවා. මේක එක දවසක් උදේ පාන්දරම රෙදි කෑල්ලක් උඩ බුදියාගෙන හිටපු බලු පැටව 3 දෙනාව එහෙම්මම ඔතලා අරගෙන ගිහිල්ලා වලක් කපලා පන පිටින්ම අර වලට දාලා වැහුවා. වලට දාලා වහලා කොල්ලොත් එක්කන් ගියා ලිඳක් කපන්න. තේ බොන වෙලාව වෙනකල් ලිඳ කපලා අර වත්තේ අයිතිකාරයා තේ අරන් ගියපුවාම තේ බොන්න ගොඩ වෙන්න කිව්වා. කට්ටිය ඔක්කොම ඉනිමග දිගේ උඩට එව්වා. මේක අන්තිමට එන්න ලිඳේ හිටියා. පින්නතුනි අනිත් ටික උඩට එනකන් ඉඳලා ලිඳේ බැම්ම කඩාගෙන ඇවිල්ලා ලිඳ වැහුණා. බලන්නකෝ දිට්ඨ ධම්ම වේදනීය වශයෙන්ම ඒ කර්මය විපාක දෙන්න මේකගේ පුණ්‍ය බලේ හීන වෙලා කර්මය බලවත් වෙලා මෙලවදීම ඒ දවසේම විපාක දුන්නා. තමන්ගේ පෙර පින්වල බලයත් මේ භවයේදී කරන පින්වල බලයත් බිඳෙන මොහොතේදී කර්මය බලවත් වෙච්ච ගමන් අකුසලයාගේ විපාක දෙනවා. ඒකෙන් බේරෙන්න නම් බෑ. පින්නතුනි ඔබ කොච්චර වහලා මේ සමාජය ඇතුලේ ජීවත් වුණත් ඔබ විසින් කරන ලද යම් අකුසල පාප කර්මයක්ද විපාක දෙන එක දෙනවාමයි. ඒ කාන්තයි නිට්ටයයි සත්‍යයි. ඒකෙන් පනින්න බෑ. බෝධිරාජ කුමාරයාට කිව්වා කුමරුනි මේ භවයේදී ඔබේ අකුසලයේ ගෙවෙනවා. ඔබ මේ තාරුණ්‍ය වයසේ මෙලවත් උපමට්ටම් කරගෙන පරලොවත් ජීවිතේ සාර්ථක කරගෙන සසර දුක් නිවන්නට වීරිය වඩන්න කිව්වා. කොල්ලා සෝවාන් වුණා. බණාල. රාජකුමාරයා සෝවාන් වුණා ධර්මයේ පිහිටලා. එදා එතන රැස් වෙලා හිටපු භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වනක් පිරිසේ බොහෝ දෙනාට ආර්ය මාර්ගඵල ලබා ගැනීමේ වාසනාව ලැබුණා. පින්නතුනි අඟුණ කොළ පැලැස්ස මේ මැටිගත්වල විහාරීය පරිසරයට එකතු වෙච්චි පළාත්වාසී ඔබ හැම දෙනාගේම ධර්මඥානය ලබාගෙන පාපය ඉදිරියේ ලැජ්ජා බය ගොඩනගාගෙන පාපයෙන් ඈත් වෙලා පිනෙහි පිහිටලා අකුසලයෙන් ඈත් වෙලා කුසලෙහි පිහිටලා දිරිය සම්පන්න බොදුණු පිම්බතෙක් හැටියට ලෞතුරා තථාගත අමාමෑණී බුදුරජාණන් වහන්සේ සරණ කොට ශ්‍රී සද්ධර්මයේ සරණ කොට ආර්ය මහා සංඝ රුවන සරණ කොට තිසරණ සරණින් දෙව්රැක වරණින් ලෞතුරා බුදුන් දැක නිවන් දකින්නට මහා ප්‍රඥෙක් වන්නට වරම් ලැබේවා කියන පැතුමෙන් සාදු කියලා දෙවියන්ට පින් දෙන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්ම දේශනං.
ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. කාලේ පිරිමහ ගන්න ඕනේ. ඔබ ඔය ඉන්න තැන්වල ඔහොමම ඉඳගෙන දෑත නලලේ තියාගෙන හයියෙන් සාදුකාරයක් පවත්වන්නකෝ. දැන් ඔය උඹලා කරන්න හදන වැඩේ කරන්නකම් මම මෙතන ඉඳගෙන ඉඳ ගියොත් එළි වෙනවා. ඇබලා මේ ඉන්න සෙනගකට දැන් පිරිකර අනුමෝදන් කරලා එනකම්ම මම මෙතන හිටියොත් එළි වෙනකන් ඉන්න ඕන. ඒක තමයි කලට වේලාවට වැඩ කරන්න පුරුදු වෙන්න කියන්නේ. කලට වේලාවට ඒ වැඩේ කරන්න ඕන. මයි පුතේ එන්න එන්න. ලද පමණින් සතුටු වෙන්න ඕන. හැමෝම දෑත නලලේ තියාගෙන නැවතත් සාදුකාරයක් පවත්වන්න. ඉච්ඡිතං පච්චිතං තුයං කිප්පමේව සමිජ්ජතු සබ්බේ පුරෙන්තු චිත්ත සංකප්පා චන්දෝපන්න රසී යතම් ත්‍රයිතර තිලක සකලඤ්ඤය සාගර පාරගතානි දේශනායික ගුණරත්න මන්දිරාය මානවෝ භාග්‍යවත් අරිය සම්්‍ය සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේ විසින් මధుර මනෝහර කොට කුරවීකනාද ගම්බීරාලාපෙන් දේසිත සදාතනික ලෝක සත්‍යයෙන් බිඳක් අඟුණ කොළ පැලැස්ස මැටිගත්වල ඓතිහාසික පුරාණ විහාරීය පරිසරයේ කරවන ලද මනරම් දම් සභා මණ්ඩපයේදී දේශනා කරවාගෙන වතපිළිවෙතේ යෙදමින් අන්‍යෝන්‍ය වශයෙන් සුවද සබඳතා පවත්වමින් ගිහි පැවිදි සම්බන්ධතා වැඩි දියුණු කර ගනිමින් ජන්මදිනයට ආශිර්වාද කොට ස්වාමීන්ද්‍රයාණන් වහන්සේලාට ආයු වර්ණ සැප බල ප්‍රඥා ප්‍රාර්ථනා කරමින් බණ අසමින් බණ අසන්නට සලසා දීමෙන් පරිස්කාර පූජා කිරීමෙන් වඩන ලද දාන සීල භාවනාදී ත්‍රිවිධ පුණ්‍ය ඵල ධර්මයෝ විහාරගණේ අපවත් වී වදාලා වූ නායක ස්වාමීන්ද්‍ර වර ප්‍රමුඛ ගෞරවනීය මහ සංඝරුවන පින්ගණ්ඩ වේනං උන්වහන්සේලා සෑම සියලු දෙනාටමත් මේ වෙහෙර විහාර ගම්බි මිඩං කඩම් මම්මාවත් ඇලදොල ගංගා කෙත්වතු ගහකොළ තුරු ලතාවෝ හදා වඩා තනා අපට ලබා දී අපේ ජීවිත නිර්මාණය කරමින් සුවසේ සැපසේ දිවි ගෙවන්නට මඟ පෑදූ මිය පරලොව ගිය අපේම අම්මා තාත්තා අත්තා මුත්තා නත්ත පනත් ආදී කුල දෙටුවෝ පින්ගන්න වේනම් ඒ සෑම සියලු දෙනාටමත් සමාජගත ජීවිතයේ ඔබත් මාත් අපත් සමග දුක සැප බෙදාගෙන කල්යාණ මිත්‍රදාමයෙන් ප්‍රේමයෙන් හිඳ මිය පරලොව යන්නට යෙදුනා වූ ගුරුවර දෙමාපිය බන්දු මිත්‍ර පුත්‍ර කලතුරු භාතෘ භගිනී ආදී සකල නෑදෑ හිතමිතුරෝ පින්ගන්න වේනම් ඒ හැම දෙනාටමත් ඔබටත් මටත් ජාත්‍යාදී දුකින් නිදහස්ව සදා සුන්දර උතුම් අමා නිවනින් සැනසීම ලබන්නට ධර්මඥානය ලැබීමේ භාග්‍ය වාසනාව ලැබේවා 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 ඉසිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව පින් අනුමෝදන් විය යුතුය. අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. හැමෝටම උතුම් තුනුරුවනේ බලයෙන් පවත්වන්නට යෙදුණු මේ මහා පුණ්‍ය කර්මයේ බලයෙන් සසරදී කරන ලද මහා පුණ්‍ය ධර්මයන්ගේ හේතුවෙන් බලයෙන්
ලැබිලා තියෙන මිනිස් ජීවිතය මිනිසෙකු ලෙස නිර්මාණය කරගෙන වැටී ඇති ශ්‍රී ලංකාව නැවත අවදි කොට නගා සිටුවමින් බිඳී ඇති ශ්‍රී ලංකාව නැවත ඒකාබද්ධ කොට සාමය සමගිය සතුට පිරුණු එක ගමනක් යන මගක තැබීමෙන් හිඟා කන මානසිකත්වයකින් ඉන්න ශ්‍රී ලංකාව ඒ හිඟන ගතිය මකා ස්වයංපෝෂිත දේශයක් කොට පාපයෙන් ගිනිගෙන දැවෙන මේ ශ්‍රී ලංකාව පුණ්‍යවන්ත දේශයක් කොට උපදින භවයක් පාසා පරපුරෙන් පරපුරට ලෞතුරා ධර්මය අවබෝධ කොට සසර දුක් නිවා ලබන උතුම් නිවන් මඟ දකින්නට මේ පින්කම හේතුවක් වාසනාවක් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න සියලු දෙනාටම තෙරුවන් සරණයි. දිනපතා ධර්ම ශ්‍රවණය කරන්න නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.